ආයුබෝවන් binary options trading for beginners ප්‍රායෝගික පාඩම් මාලාව වෙත ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා. forex trading ඒ වගේම binary options trading කියලා කියන්නේ high risk high profit business එකක්. ඒ නිසා ඔබ කිසිම වෙලාවක පාඩුවක් සිදු වුණොත් ඔබට දරාගත නොහැකි ආකාරයේ මුදල් ආයෝජනයක් මේ සඳහා කරන්න එපා. ඒ වගේම මේ වීඩියෝ එක binary options trading සඳහා ආයෝජන උත්තේජකයක් ලෙස නොසලකන ලෙසත් මේ ඔබගේ binary options පිළිබඳව දැනීම වැඩි දියුණු කිරීම සඳහා සකසා ඇති පාඩම් මාලාවක් ලෙසත් සලකන්න. මුලින්ම අපි බලමු candle එකක් කියන්නේ මොකක්ද කියලා. මේ විදිහට අපි IQ option හෝ වෙනත් ඕනෑම platform එකකට ගිහිල්ලා chart type එක line chart කියන එක තෝරාගෙන chart එකේ කාල සීමාව තප්පර වලින් select කරගන්නවා. එතකොට අපිට දකින්න ලැබෙන්නේ මෙන්න මේ වගේ chart එකක්. ඊළඟට chart type එක මාරු කරනවා candles වලට. එතකොට අපිට තනින් තන දකින්න ලැබෙන්නේ මෙන්න මේ වගේ කුඩා ඉරි කැබලි ගොඩක්. ඒ කුඩා ඉරි කැබලි වලින් පෙන්වුම් කරන්නේ තප්පරයෙන් තප්පරය සිදු වී ඇති ගනුදෙනු වල ප්‍රමාණයයි. ඒ කියන්නේ forex market එකේ එහෙම නැත්නම් මුදල් වෙළඳපොලේ buying and selling කියන දෙක තප්පරයෙන් තප්පරය සිදු වී ඇති ආකාරය තමයි පෙන්වුම් කරන්නේ. ඒ වගේ කුඩා ඉරි කැබලි ගොඩක් එකතු වෙලා තමයි අපිට candlestick එකක් දකින්න ලැබෙන්නේ. ඒ කුඩා ඉරි කැබලි වල consolidation එකක් එහෙම නැත්නම් එකතුවක් තමයි candlestick එකක් විදිහට අපිට දකින්න ලැබෙන්නේ. මේ විදිහට තප්පර 5කදී විනාඩියකදී පැය 4කදී සහ දවසකදී මේ විදිහට සිදුවන ගනුදෙනු වල එකතුවක් කාලයත් සමග ප්‍රස්ථාරගත කිරීමෙන් තමයි මේ කැන්ඩල් එකක් හැදිලා තියෙන්නේ. මාකට් එකේ සිද්ධ වෙලා තියෙන මේ buying and selling කියන දෙක කැන්ඩල් එකකින් කොහොමද පෙන්වුම් කරන්නේ කියන එක අපි ඊළඟට බලමු. මේකට අපිට candlestick එකේ structure එක එහෙම නැත්නම් ව්‍යුහය මොකක්ද කියන එක ඉගෙන ගන්න වෙනවා. අපි දැන් බලමු candle එකක් හැදිලා තියෙන්නේ කොහොමද කියන එක. අපි හැමෝම දන්නා විදිහට candlesticks වර්ග දෙකක් තියෙනවා. එක වර්ගයක් කොළ පාටයි. අනිත් වර්ගය රතු පාටයි. කොළ පාටින් කියන්නේ මාකට් එකේ බයස් ලගේ candlestick එකක්. එහෙම නැත්නම් bullish candle එකක් කියන එක. ඒ කියන්නේ මාකට් එක ඉහළට අරගෙන යන candlestick එකක් කියන එක. ඒ වගේම රතු පාටින් කියන්නේ මාකට් එකේ sellers ලගේ candlestick එකක්. එහෙම නැත්නම් bearish candle එකක් කියන එක. ඒ කියන්නේ මාකට් එක පහළට අරගෙන යන candlestick එකක් කියන. ඊළඟට අපි බලමු මේ candle වර්ග දෙකේම structure එක. එහෙම නැත්නම් ව්‍යුහය කොහොමද කියලා. දැන් වෙලාව අලුයම විනාඩි 22 පහුවෙලා තප්පර 30යි. ඒ කියන්නේ පාන්දර 12 පහුවෙලා විනාඩි 22යි තප්පර 30යි. දැන් අපිට දකින්න ලැබෙනවා මෙන්න මේ වගේ රතු පාට කැන්ඩල් එකක්. අපි දැන් ඉන්නේ තප්පර 10 chart එකේ. ඉතින් ඒ තප්පර 10 දී හැදුණු කැන්ඩල් එක තමයි මෙන්න මේ දකින්න තියෙන්නේ. ඒ කැන්ඩල් එකේ ව්‍යුහය කොහොමද කියන එක, ඒක කොහොමද හැදුනේ කියන එක අපි මෙන්න මේ විදිහට line chart එකේ ඒ අදාළ කාල සීමාවට ගිහිල්ලා චෙක් කරලා බලමු. මේ රූප සටහනේ දක්වන ආකාරයට විනාඩි 22යි තප්පර 30 සිට විනාඩි 22යි තප්පර 40 දක්වා කාලය අපි වෙන් කරගෙන විශ්ලේෂණය කර බලමු. මේ රූප සටහනේ දක්වන ආකාරයට ඒ කාල සීමාව ආරම්භයේදී ආරම්භක මිලාගයත් ඊට සුළු මොහොතකට පසු උපරිම මිලාගයත් ඊළඟට අවම මිලාගයත් සහ අවසාන මිලාගයත් යන ස්ථානවලට මිල ගමන් කර ඇති ආකාරය මෙහි දක්වා ඇති විදිහට විස්තර කළ හැකිය. දැන් අපි එම මිලාගයන් උපයෝගී කරගෙන platform එකේ candlestick එකක් නිර්මාණය වන ආකාරය මේ රූපයේ දක්වා ඇති ආකාරයට හඳුනා ගනිමු. දැන් අපි කොළ පැහැති කැන්ඩල් එකක් සහ රතු පැහැති කැන්ඩල් එකක් අතර වෙනස කුමක්දයි හඳුනා ගනිමු. තේරුම් ගැනීමේ පහසුව සඳහා එක් එක් කැන්ඩල් එකට අදාළ මිල ගණන්
අංක මගින් පැහැදිලිව පෙන්වා ඇත. කොළ පැහැති කැනල් එකක් නිර්මාණය වන්නේ ප්‍රස්ථාරයේ මිලාගය ආරම්භක මිලේ සිට පහළම මිල දක්වා ගමන් කොට එහි සිට නැවත ඉහළම මිල දක්වාද ගමන් කොට ආපසු අවසාන මිල දක්වා ළඟා වීමෙනි. ඒ වගේම රතු පැහැති කැනල් එකක් නිර්මාණය වන්නේ ප්‍රස්ථාරයේ මිලාගය ආරම්භක මිලේ සිට ඉහළම මිල දක්වා ගමන් කොට එහි සිට පහළම මිල දක්වා පැමිණ නැවතත් අවසාන මිල දක්වා ඉහළට ගමන් කිරීමෙනි. මෙම රතු පැහැති සහ කොළ පැහැති කැනල්ස් දෙක හොඳින් අධ්‍යයනය කිරීමේදී අපට දැකගත හැකි වන්නේ මෙම කැනල්ස් දෙකෙහිම ඉහළම මිල සහ පහළම මිල යන දෙක එක හා සමාන බවයි. ඒ නිසා මෙම කැනල්ස් දෙකෙහි තිබෙන එකම වෙනස ආරම්භක මිල හා අවසාන මිල යන දෙකත් ඒ වගේම කැනල්ස් නිර්මාණය වීම සඳහා මිල ගමන් කරන දිශාවන් දෙකත් වේ. මෙය තවත් පැහැදිලි කළොත් කොළ පාට කැනල් එකක් නිර්මාණය වීමේදී බයස්ලා මාකට් එක ඉහළට ඇදගෙන යාමට උත්සාහ ගන්නා අතර සෙලස්ලා ඊට විරුද්ධව පහළට තල්ලු කිරීමක් කරයි. ඉහළට සහ පහළට ඔවුන්ගේ ඇතිවන දැඩි සටනින් පසුව තමයි මේ ආකාරයට විවිධාකාර හැඩ ඇති කොළ පාට කැනල්ස් නිර්මාණය වන්නේ. සාමාන්‍යයෙන් බුලිෂ් එහෙමත් නැත්නම් කොළ පාට කැනල් එකක් නිර්මාණය වීමේදී බයස්ලගේ සහ සෙලස්ලගේ ඉදිරිපත් වීම සිදු වෙන්නේ කොයි ආකාරයටද කියලා අපි මීළඟට සලකා බලමු. මෙම රූපයේ පින්වා ඇති ආකාරයට මුලින්ම සෙලස්ලගේ සහ බයස්ලගේ මාකට් එක ඉහළ පහළ ගෙනියන සටනින් එහෙමත් නැත්නම් අපිට මේකට කියන්න පුළුවන් කඹ ඇදිල්ලක් කියලා. ඒ කඹ ඇදිල්ලෙන් සෙලස්ලට සුළු ජයග්‍රහණයක් හම්බ වෙලා ඔවුන් මාකට් එක නිල් පාටින් එක විදිහට පෙන්වා ඇති මට්ටමේ ඉඳන් දෙක කියන මට්ටමට පහළට ඇදීමක් කරනවා. ඊට විරුද්ධව බයස්ලා තමුන්ගේ ශක්තිය පෙන්වලා මාකට් එක රූපේ නිල් පාටින් දෙක විදිහට පෙන්වලා තියෙන තැන ඉඳන් සෙලස්ලා පහළට අරන් ආපු ප්‍රමාණයට සමාන ප්‍රමාණයකින්ම ඉහළටත් ඉන්පසු ඔවුන්ගේ මුළු ශක්ති ප්‍රමාණයෙන්ම රූපයේ නිල් පාටින් තුන විදිහට පෙන්වලා තියෙන උපරිම ඉහළකටත් මාකට් එක පුෂ් කරගෙන එහෙමත් නැත්නම් තල්ලු කරගෙන අරන් යනවා. ඒ විදිහට මාකට් එකේ බයස්ලා ටික ඉවර වුණ ගමන් ආපහු සෙලස්ලා රූපයේ නිල් පාටින් තුන විදිහට පෙන්වලා තියෙන තැන ඉඳන් හතර විදිහට පෙන්වලා තියෙන තැන වෙනකන් මාකට් එක පහළට ඇදගෙන එනවා. ඉතින් මේ සිද්ධ වුණු දේ සාරාංශයක් විදිහට ගත්තොත් ඒ කැන්ඩල් එකේ කහ පාටින් එක සහ දෙක විදිහට පෙන්වන කලාපයේ සෙලස්ලත් බයස්ලත් එක හා සමාන ප්‍රමාණයකින් එහෙම නැත්නම් එකම ශක්තියකින් ඉන්න බවත් තුන විදිහට පෙන්වන කැන්ඩල් බොඩි එකේ බයස්ලගේ සම්පූර්ණ බලය පවතින බවත් කහ පාටින් හතර සහ පහ විදිහට පෙන්වන කලාපයේ සෙලස්ලත් බයස්ලත් එක හා සමාන ප්‍රමාණයකින් එහෙමත් නැත්නම් සමාන ශක්තියකින් ඉන්න බවත් අපට තේරුම් ගන්න පුළුවන්. සෙලස්ලත් බයස්ලත් එක හා සමාන ප්‍රමාණයකින් එහෙමත් නැත්නම් එකම ශක්තියකින් ඉන්න කලාප ඊළඟ රූපයේ පෙන්වන විදිහට වික් එකකින් එහෙමත් නැත්නම් කැන්ඩල් බොඩි එක උඩ හෝ යට තියෙන උලක් විදිහට තමයි පෙන්눔 කරන්නේ. ඒ වගේම රතු පාට කැන්ඩල් එකක් නිර්මාණය වීමේදී සෙලස්ලා මාකට් එක පහළට ඇදගෙන යාමට උත්සාහ ගන්නා අතර බයස්ලා ඊට විරුද්ධව ඉහළට තල්ලු කිරීමක් සිදු කරයි. ඉහළට සහ පහළට ඔවුන්ගේ ඇතිවන දැඩි සටනින් පසුව තමයි මේ ආකාරයට විවිධාකාර හැඩ ඇති රතු පාට කැන්ඩල්ස් නිර්මාණය වන්නේ. සාමාන්‍යයෙන් බෙයාරිෂ් එහෙමත් නැත්නම් රතු පාට කැන්ඩල් එකක් නිර්මාණය වීමේදී සෙලස්ලගේ සහ බයස්ලගේ ඉදිරිපත් වීම සිදු වෙන්නේ කොයි ආකාරයටද කියලා අපි ඊළඟට සලකා බලමු. මෙම රූපයේ පෙන්වා ඇති ආකාරයට මුලින්ම බයස්ලගේ සහ සෙලස්ලගේ මාකට් එක ඉහළ පහළ ගෙනියන සටනින් එහෙමත් නැත්නම් කඹ ඇදිල්ලෙන් බයස්ලට සුළු ජයග්‍රහණයක් හම්බ වෙලා ඔවුන් මාකට් එක නිල් පාටින් එක විදිහට පෙන්වා ඇති මට්ටමේ ඉඳන් දෙක කියන මට්ටමට ඉහළට තල්ලු කිරීමක් කරනවා. ඊට විරුද්ධව සෙලස්ලා තමුන්ගේ ශක්තිය පෙන්නලා මාකට් එක රූපයේ නිල් පාටින් දෙක විදිහට පෙන්නලා තියෙන තැන ඉඳන්
බයස්ලා ඉහළට අරන් ආපු ප්‍රමාණයට සමාන ප්‍රමාණයකින්ම පහළටත් ඉන්පසු ඔවුන්ගේ මුළු ශක්ති ප්‍රමාණයෙන්ම රූපයේ නිල් පාටින් 3 විදිහට පෙන්නලා තියෙන උපරිම පහලකටත් මාකට් එක පුල් කරගෙන එහෙම නැත්නම් ඇදගෙන අරන් එනවා. ඒ විදිහට මාකට් එකේ සෙලස්ලා ටික ඉවර වුණ ගමන් ආපහු බයස්ලා රූපයේ නිල් පාටින් 3 විදිහට පෙන්නලා තියෙන තැන ඉඳන් 4 විදිහට පෙන්නලා තියෙන තැන වෙනකන් මාකට් එක ඉහළට තල්ලු කරගෙන යනවා. ඉතින් මේ සිද්ධ වුණු දේ සාරාංශයක් විදිහට ගත්තොත් ඒ කැනල් එකේ කහ පාටින් 1 සහ 2 විදිහට පෙන්වන කලාපයේ බයස්ලත් සෙලස්ලත් එක හා සමාන ප්‍රමාණයකින් එහෙමත් නැත්නම් එකම ශක්තියකින් ඉන්න බවත් 3 විදිහට පෙන්වන කැනල් බොඩි එකේ සෙලස්ලගේ සම්පූර්ණ බලය පවතින බවත් කහ පාටින් 4 සහ 5 විදිහට පෙන්වන කලාපයේ සෙලස්ලත් බයස්ලත් එක හා සමාන ප්‍රමාණයකින් එහෙමත් නැත්නම් සමාන ශක්තියකින් ඉන්න බවත් අපට තේරුම් ගන්න පුළුවන්. බයස්ලත් සෙලස්ලත් එක හා සමාන ප්‍රමාණයකින් එහෙමත් නැත්නම් එකම ශක්තියකින් ඉන්න කලාප ඊළඟ රූපයේ පෙන්වන විදිහට වික් එකකින් එහෙමත් නැත්නම් කැනල් බොඩි එක උඩ හෝ යට තියෙන උලක් විදිහට තමයි පෙන්වුම් කරන්නේ. කැනල් ස්ටික්ස් ගැන ඉගෙන ගන්න තව ගොඩක් දේවල් තියෙනවා. ඒ කියන්නේ කැනල් එකක වොලියුම් එක කියන්නේ මොකක්ද? කැනල්ස් වල මොමන්ටම් එක කියන්නේ මොකක්ද? කැනල්ස් වල වික්ස් වලින් ඒ වගේම බොඩි එකෙන් කියවෙන්නේ මොනවද? ස්ට්‍රෝං කැනල්ස් සහ වීක් කැනල්ස් අඳුරගන්නේ කොහොමද? කැනල්ස් කීපයක් දිහා බලලා මීළඟට හැදෙන කැනල් එක තීරණය කරන්නේ කොහොමද? මේ වගේ ගොඩක් දේවල්. ඉතින් අද ඉගෙනගත්තු දේවල් ගැන ඔබට මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් මේ වීඩියෝ එකේ පහලින් කමෙන්ට් එකක් විදිහට යොමු කරන්න. ඒවාට පිළිතුරු ටෙලිග්‍රෑම් channel එක හරහා මම පැහැදිලි කරන්නම්. ඉතින් මගේ මීළඟ වීඩියෝ එකෙන් ඔබ හමු වන බලාපොරොත්තුවෙන් අදට ඔබෙන් සමුගන්නවා. සුබ දවසක්. අයබෝවන්.